අයිබෝවන් සුබ දවසක් සියලු දෙනාටම ඔබ අදත් මේක තුලා ඉන්නේ ලංකාවේ අංක 1 කාර්මික YouTube channel එක Nestel K YouTube channel එක අරගෙන ඉන්න තවත් එක වීඩියෝ එකක් එක්ක. ඉතින් අද ඔබට මම හඳුන්වලා දෙන්නේ DC to DC voltage booster එකක්. තවත් විදිහින් කියනවා නම් අපි අඩු voltage එකක් input එක හැටියට දීලා අපිට මේකෙන් වැඩි voltage එකක් output එක හැටියට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක වෙළඳ පොලේ ඔබට රුපියල් 150ක් වැනි මුදලකට පහසුවෙන්ම වෙළඳ ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ මේ තරම් අඩු මුදලක් වුණත් අපිට මේකෙන් කරගන්න පුළුවන් වැඩ බොහොමයක් තියෙනවා. අපිට විවිධ නිෂ්පාදනයන්ට මේ voltage booster එක යොදා ගන්න පුළුවන්. ඒ වගේම විවිධ කාර්යයන් සඳහා මේක අපිට ප්‍රයෝජනවත් වෙන voltage booster එකක්. ඉතින් මේක ගත්තොත් මේකේ නම්බර එක තමයි MT36.8 කියන voltage booster එක මේක. ඔබට පේන ඇති MT36.8 කියලා. ඉතින් මේකෙන් අපිට ඒ කියන්නේ output එක variable මේකේ ඔයගොල්ලන්ට පේනවා මෙතන preset එකක් තියෙනවා. මේ preset එක අපිට screen එකෙන් කරකවලා අපිට අවශ්‍ය voltage එක out කරගන්න පුළුවන්. ඉතින් මේක වැඩ කරන හැටි මේකේ voltages මේ preset එක කරකවලා අපි ගන්න හැටි ඒ වගේම මේකෙන් අපිට ගන්න පුළුවන් වැඩ මොනවද කියන එක පිළිබඳව මම සාමාන්‍යයෙන් දැන් මේ වීඩියෝෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. නමුත් අපිට මේකෙන් විවිධ නිෂ්පාදනයන් කරන්න පුළුවන් මේ voltage booster එක පාවිච්චි කරලා මම ඉදිරි වීඩියෝ වලදී මේ voltage booster එක භාවිතා කරලා අපිට කරන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික නිෂ්පාදනයන් පිළිබඳ වීඩියෝ අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. අද මම ඔබට මේක හඳුන්වලා දෙනවා මේක කොහොමද වැඩ කරන්නේ කියන එක පිළිබඳව. ඉතින් ඔබ තවමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන් දාන videos වල notification ගෙනාගෙනට පහළ bell icon එකත් click කරලා තියාගන්න. අපි එහෙනම් යමු වීඩියෝ එකට. මේ තියෙන්නේ මම ඔබට හඳුන්වලා දීපු DC to DC voltage booster module එක. ඉතින් මේක MT36.8 කියන DC to DC voltage booster module එක. මේක ඔබට පේනවා voltage in ධන කියලා තියෙනවා, voltage in ඍණ කියලා තියෙනවා. ඒ වගේම voltage out ධන, voltage out ඍණ. ඉතින් මේකෙන් අපිට අඩු voltage එකක් in කළා වැඩි voltage එකක් output එකට ගන්න පුළුවන්. ඉතින් මේක මම තවදුරටත් ඔබට පැහැදිලි කරනවා නම් ඔබට පේනවා මේකේ මම කිව්වා positive voltage input, negative voltage input, ඒ වගේම positive voltage output, negative voltage output. ඒතකොට මේ තියෙන්නේ මම කිව්වා variable resistor එක, මේක නම් preset එක. මේක අපිට මෙන්න මෙතන තියෙන screw එක screw පුනියනකින් කරකවලා අපිට අවශ්‍ය voltage එක හදා ගන්න පුළුවන්. ඒතකොට මේ තියෙන්නේ MT36.8 කියන chip එක මෙතන මේ තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි මේකේ කනෙක්ෂන් තියෙන්නේ. අපි ඉන්පුට් වෝල්ටේජ් එක ඉන්පුට් කරනවා මේ පැත්තෙන්. ඒ වගේම වෝල්ටේජ් එක අවුට්පුට් එක මේ පැත්තෙන් ගන්න පුළුවන්. ඉතින් මේකේ ඉන්පුට් වෝල්ටේජ් එක ගත්තොත් ඕගොල්ලන්ට පේනවා මෙතන සඳහන් කරලා තියෙනවා වෝල්ට් 2 සිට වෝල්ට් 24 දක්වා අපිට ඉන්පුට් වෝල්ටේජ් එක හැටියට දෙන්න පුළුවන්. එහෙනම් මේ පැත්තෙන් අපිට වෝල්ට් ඉන් ධන වෝල්ට් ඉන් ඍණ කියන මේ ස්ථානයෙන් අපිට දෙන්න පුළුවන් input voltage එක හැටියට volt 2 ඉඳලා volt 24 දක්වා. ඒ වගේම output voltage එක මෙතන ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා 5 volt ඉඳලා 28 volt දක්වා ගන්න පුළුවන්. ඒ කියන්නේ volt 5 ඉඳලා volt 28 දක්වා අපිට output එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි volt 2 ඉඳලා 24 දක්වා ඕනෑම voltage එකක input එක හැටියට දුන්නාම volt 5 ඉඳලා volt 28 දක්වා අපි මෙතනින් වෙන preset එකෙන් සකස් කරගන්න voltage එක මේ රේන්ජ් එක ඇතුලේ කියන්නේ වෝල්ට් 5 සහ වෝල්ට් 28 කියන දෙක ඇතුළත 5 සහ 28 ඇතුළුව අපි මේ ප්‍රීසෙට් එකෙන් ඇඩ්ජස්ට් කරගන්න වෝල්ටේජ් එක අවුට්පුට් එක හැටියට ගන්න පුළුවන්. ඉතින් ඔබට අවශ්‍ය නම් ඔබට මේ පැත්තෙන් දෙන්න පුළුවන් 5 වෝල්ට්. 5 වෝල්ට් දුන්නා ඊපස්සේ ඔබට මෙතනින් ඕන නම් 12 වෝල්ට් ඔබට පුළුවන් මේ ප්‍රීසෙට් එක මෙතෙන්ට Vout සහ Vout ධන එකට සහ Vout ඍණ එකට මල්ටිමීටරයක් තියලා වෝල්ටේජ් සෙලෙක්ටර් එකට දාලා 5 volt ඔබ මේ පැත්තෙන් ඉන්පුට් කරොත් කියලා ඔබට මේ variable register මේ preset එක කරකවලා ඔබට අවශ්‍ය voltage එක සකස ගන්න පුළුවන් මල්ටිමීටර එක බලලා. එතකොට ඔබ 12 volt ඕන නම් ඔබට මේ
ස්ක්‍රූ එක 12 වෝල්ට් වෙනකන් කරකවලා මල්ටිමීටරේ 12 වෝල්ට් ආවට පස්සේ ඔබට ඒක 12 වෝල්ට් මෙතනින් අවුට් කරගන්න ඔබට හැකියාව තියෙනවා. ඉතින් මම මේක දැන් ඔයගොල්ලන්ට පෙන්නනවා ප්‍රායෝගිකව ඉන්පුට් වෝල්ටේජ් එක දීලා අවුට්පුට් වෝල්ටේජ් එක මැනලා ඒ වගේම ඉන්පුට් වෝල්ටේජ් එක දීලා මේ අවුට්පුට් වෝල්ටේජ් එකෙන් බල්බ්ස් LED 12 වෝල්ට් LED ස්ට්‍රිප්ස් එහෙම පත්තු කරලා මම දැන් ඔබට පෙන්නනවා. ඔබට මම හිතන්නේ පැහැදිලි ඇති මේ MT36.8 DC to DC වෝල්ටේජ් බූස්ටර් එකේ පින් කනෙක්ෂන් සහ මෙහි ක්‍රියාකාරීත්වය. ඒ කියන්නේ ඉන්පුට් වෝල්ටේජ් මොනවද අවුට්පුට් වෝල්ටේජ් මොනවද කියන එක පිළිබඳව මම දැන් ඔබට කියලා දුන්නා. ඔබට ඒ ඉතා පැහැදිලි ඇති කියලා මම දැන් හිතනවා. මම දැන් ඔබට ප්‍රායෝගිකව මේක ක්‍රියාත්මක කරලා පෙන්නන්නම්. ඔව් මම මුලින්ම මෙන්න මේ 3.7 වෝල්ට් ලිතියම් අයන් රීචාර්ජබල් බැටරි එකකින් මේ වෝල්ටේජ් බූස්ටර් එකට වෝල්ටේජ් ඉන් කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මම ඉස්සෙල්ලාම මේ වෝල්ටේජ් මේ බැටරි එකේ වෝල්ටේජ් එක ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මම දැන් මල්ටිමීටර් එක DC වෝල්ටේජ් මම රේන්ජ් එකට දාලා තියෙන්නේ. මම මේ බැටරි එකේ වෝල්ටේජ් එක ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. බැටරි එකේ වෝල්ටේජ් එක ඔයගොල්ලන්ට පේනවා 3.91ක් තියෙනවා බැටරි එකේ වෝල්ටේජ් එක. right. එතන මම මේකෙන් වෝල්ටේජ් එක ඉන් කරලා මේ තියෙන්නේ වෝල්ටේජ් එක ඉන් කරන පැත්ත. මේකෙන් ඉන් කරලා මම මේ පැත්තට කනෙක්ටර් එකක් දාලා මම මේකට මල්ටිමීටර් හයි කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේකෙන් කොච්චර වෝල්ටේජ් එක අවුට් කරගන්න පුළුවන්ද කියලා මේ ප්‍රීසෙට් එක කරකවලා. මම දැන් මොඩියුල් එකේ අවුට් එකට මල්ටිමීටර් එක මේ විදිහට සෙට් කරගෙන තියෙන්නේ. මම දැන් මොඩියුල් එකට වෝල්ටේජ් ඉන්පුට් කරනවා මෙන්න මේ බැටරි එකෙන්. බැටරි එකට මම වයර් දෙකක් පාස් කරලා තියෙන්නේ 3.7 වෝල්ට් ලිතියම් අයන් බැටරි එක. ඒකට ඒකෙන් මම දැන් වෝල්ටේජ් ඉන් කරනවා. ඔයගොල්ලන්ට ඊට පස්සේ මම පෙන්නන්නම් මේක වැඩ කරන විදිය. මම මේ විදියට වෝල්ටේජ් දෙනවා. ඔයාලට පේනවා දැන් 12.29ක් මල්ටිමීටරේ වෙනවා. මේ මොඩියුල් එක දැන් මම හයි කරලා තියෙන්නේ. දැන් 12.29 12.3ක් වගේ පෙන්නනවා. එතකොට මම දැන් ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ ප්‍රීසෙට් එක අඩු වැඩි කරලා වෝල්ටේජ් එක වෙනස් වෙන හැටි. මෙන්න මේ ප්‍රීසෙට් එක තමයි මම දැන් කරකවන්න යන්නේ. ඔයාලට පේනවා මෙන්න නිල් පාට මේ තියෙන්නේ. මේකේ තියෙන ස්ක්‍රූ එකක්. මෙන්න මේ ස්ක්‍රූ එක අපි එමීට දැන් කරකවලා බලමු. ඔයාලට පේනවා මම මේක දකුණට කරකවනකොට වෝල්ටේජ් එක අඩු වෙනවා. දැන් 12 තිබුණ එක 9.9 මම තවත් මේක කරකවන්නම්. අඩු කරන්නම්. ඒ කියන්නේ අඩු කරනවා කියලා කියන්නේ මේක දකුණට කරකවනකොට තමයි වෝල්ටේජ් එක අඩු වෙන්නේ. වමට වැඩි කරනකොට වෝල්ටේජ් එක වැඩි වෙනවා. right. මම දැන් දකුණට කරකවන්නේ. ඔයාලට පේනවා දැන් 8.6යි 7යි. මම තව අඩු කරන්නම්. ඔයාලට පේනවා දැන් 7.21යි. right. තව අඩු කරන්න පුළුවන් 6.31. මේ ආදි වශයෙන් අපිට මේක අඩු කරන්න පුළුවන්. right. 5.6යි 6යි. right. ඔයාලට පේනවා 5.38යි. ඊට පස්සේ මේක වමට කරකවනකොට වෝල්ටේජ් එක වැඩි වෙනවා. මම දැන් මේ වමට කරකවන්නේ ඔයාලට පේනවා. අපිට දැන් වෝල්ටේජ් එක වෝල්ට් 8 තියන්න ඕන නම් අපි මේක හිමීට කරකවන්න ඕන. අපිට වෝල්ට් 8.0 ඔය ගානේ තියන්න පුළුවන්. නේ? ඔය ගානට අපිට තියන්න පුළුවන්. අපිට මේක ඒ විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මම මේක දැන් තව වැඩි කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට. අපි දැන් වෝල්ට් බැටරියෙන් අපි දුන්නේ 4.9යි ගානයි තිබුණේ බැටරි එකේ. අපි දැන් 8යි ගාන මේ. දැන් 10යි. වමට කරකවනකොට වැඩි වෙනවා වෝල්ටේජ් එක. බලන්න. දැන් වෝල්ට් 16යි 0.5යි. right. එතකොට දැන් 18යි. දැන් මම මෙතන වෝල්ට් 20 රේන්ජ් එකට දාලා තියෙන දැන් තව වැඩි කරන්න පුළුවන් 20 රේන්ජ් එක මදි වෙනවා. ඒක නිසා මේක 200 රේන්ජ් එකට දාලා ඔයගොල්ලෝ පෙන්නනවා. දැන් ඔබට පේනවා 19.1යි තියෙන්නේ. දැන් මම මේක තව වැඩි කරනවා වමට කරනකොට වැඩි වෙනවා. 21.9යි. අපි දුන්නේ මේ බැටරි එකේ වෝල්ටේජ් එක මම ඔයාලට පෙන්නුවා 4.91ක් වගේනේ තිබුණේ. බලන්න දැන් වෝල්ටේජ් බූස්ට් එක හරහා අපි මේක වෝල්ටේජ් එක බූස්ට් කරගෙන තියෙනවා. මම ඒක තව වමට කරකවන්න අපට වෙනවා 24යි. තව කරකවන්න 26යි. මේ ආදි වශයෙන් අපිට 28 දක්වා වැඩි කරගන්න පුළුවන්. අපට වෙනවා 27.4යි. නේ. ඉතින් මේක දකුණට කරකවනකොට මම අර කිව්ව විදිහටම ආපහු අඩු වෙවි යනවා. අඩු කරගන්න පුළුවන්. අපිට 20 තියන්න ඕන නම් ඔන්නම තිබම හරි. ඒ වගේම තව අඩු කරන්න ඕන නම් තව දකුණ කරකවන්න. එතකොට වෝල්ටේජ් එක අඩු වෙනවා. දැන් මම මේක 12යි 12.2යි
12.1යි. මම 12ට මේක දැන් තියන්නම්. 12.1යි. 12ට තියලා තියෙන්නේ මම දැන් ඔයගොල්ලන්ට මෙතෙන්ට දැන් 12.1 තියෙන්නේ. දැන් අපි මේ බැටරි එක වෙනුවට ඕන නම් අපිට පුළුවන් දැන් මේ බැටරි එකේ තිබුණේ වෝල්ට් 4.91ක් වගේ අපිට මං කිව්ව වෝල්ට් 2 ඉඳලා දෙන්න පුළුවන් කියලා මේකට. මම දැන් පෙන්නන්නම් මෙන්න මේ 1.5 වෝල්ට් බැටරි දෙක. මේ බැටරි දෙකෙන් උපරිම තිබුණත් වෝල්ට් 3යිනේ තියෙන්නේ අපි. මම මේකෙන් දීලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට ඉන්පුට් වෝල්ටේජ් එක. මේ බැටරි එකෙන් දුන්නා බලන්න කීයක් පෙන්නනවද කියලා. ධන ටික මේකේ ආරු වෙලා තියෙන්නේ. ඔය පේනවා දැන් මේ බැටරි දෙකේ උඩරිම වෝල්ට් 3යි තියෙන පුළුවන්. නමුත් දැන් බලන්න ඒත් 12.26ක් තියෙනවා නේ. මේකෙන් වෝල්ටේජ් එක බූස්ට් කරලා දෙනවා. ඉතින් මේක ඊටාම ප්‍රයෝජනවත් මොඩියුල් එකක්. මේකෙන් කරන්න පුළුවන් දේවල් බොහොමයක් තියෙනවා අපිට. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ ලිතියම් අයන් බැටරි එකටම සම්බන්ධ කරලා අනිත් පැත්තෙන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් LED ස්ට්‍රිප්ස් පත්තු කරලා පෙන්නන්නම්. දැන් මම ලිතියම් අයන් බැටරි එක මේ විදිහට සම්බන්ධ කරලා තියෙන්නේ. මම දැන් මේ මල්ටිමීටර එක වෙනකොට මෙතෙන්ට මම දෙන්නම් දැන් 12.25ක් වගේ තියෙනවනේ වෝල්ටේජ් එක. මෙන්න මේ LED පටිය මම දැන් මේකට සම්බන්ධ කරනවා නේ. මේ LED පටිය සම්බන්ධ කරන්නම් මෙතෙන්ට. අපි ලිතියම් අයන් බැටරිය වෝල්ට් 4.9 ගානක කෙලිම තියුවට කවදාවත් අපිට බල්බ් එකක් පත්තු කරන්න බෑ. ඉතින් මම දැන් අපි වෝල්ටේජ් බූස්ටර් කරා දැම්ම නිසා ඔයාලට පේනවා මේ බල්බ් එක පත්තු වෙනවා නේ. ඉතින් මේ බැටරියෙන් වෝල්ට් 4.9ක් තිබුණේ. දැන් අපි 12 වෝල්ට් පටිය පත්තු කරනවා. අපි මේකෙන් වෝල්ටේජ් එක බූස්ට් කරගෙන තියෙන්නේ නේ. ඒ වගේම තමයි මම තව මොඩල් එකක් පෙන්නන්නම් මේක. ඒකෙත් එහෙමයි. අපිට පේනවා ඉතාමත්ම දීප්තියෙන් දැල්වෙනවා. මේ 4.9ක ලිතියම් අයන් බැටරි එකෙන් තමයි අපි මේ පත්තු කරන්නේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට මේකෙන් ලොකු වැඩක් ගන්න පුළුවන්. මේ බල්බ් පත්තු කරන විතරක් නෙවෙයි තවත් දේවල් වලට මේ සර්කිට් එක යූස් කරන්න පුළුවන්. ඉදිරියේදී මම ඒවා අරගෙන එනවා. දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මෙතනට අපිට පුළුවන් ෆෝන් චාර්ජර් එකකින් උනත් දෙන්න. මේ ඉන්පුට් වෝල්ටේජ් එක අපිට ෆෝන් චාර්ජර් එකකින් උනත් දෙන්න පුළුවන්. මම දැන් මේ විදිහට ෆෝන් චාර්ජර් එකකට මම මේ විදිහට USB පෝට් එකක් USB පින් එකක් වෙන සම්බන්ධ කරගෙන තියෙනවා. වයස් දෙකක් පාස් වෙලා ඔබට පේනවා. මම දැන් ෆෝන් චාර්ජර් එකෙන් එන වයස් දෙක මේ. මම දැන් ෆෝන් චාර්ජර් එක ප්ලග් කරනවා. ප්ලග් කරලා ෆෝන් චාර්ජර් එකේ අවුට් එකේ වෝල්ටේජ් එක මම දැන් පෙන්නන්නම් ඔයගොල්ලන්ට කීයක් අවුට් වෙනවද කියලා. ඔයාලට පේනවා 5.13ක් ෆෝන් චාර්ජර් එකෙන් අවුට් වෙනවා. මම දැන් මේ වෝල්ටේජ් එක දෙනවා බූස්ටර් සර්කිට් එකට. වෝල්ටේජ් බූස්ටර් සර්කිට් එකේ මොඩියුල් එකේ වෝල්ටේජ් ඉන් පැත්තට මේ ෆෝන් චාර්ජර් එකේ වයර් දෙක මේ විදිහට සම්බන්ධ කරනවා. හරියට දන්න ටින බලලා සම්බන්ධ කරන්න මාරු කරගන්න නැතුව මම දැන් මේ විදිහට සම්බන්ධ කරලා තියෙනකොට පේනවා. මම දැන් මේ අවුට් එකේ මල්ටිමීටර් එක තියලා ඕගොල්ලන්ට පෙන්නන්නම් කොච්චර වෝල්ටේජ් එකක් එනවද කියලා. ඔකට පේනවා 12.29ක් අවුට් වෙනවා. right. ඒතකොට මේ ප්‍රීසෙට් එක කරකවලා ඕන නම් අපිට අවශ්‍ය වෝල්ටේජ් එක හදාගන්න පුළුවන් කිසි ගැටලුවක් නැතුව. වෝල්ට් 28 දක්වා අපිට මේක හදාගන්න පුළුවන්. දැන් 12.32ක් එනවා. right. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට මේක ඕනනම් ෆෝන් චාර්ජර් එකෙන් ඉන්පුට් වෝල්ටේජ් එක දෙන්න පුළුවන්. මේ බල්බ් එක දැන් පත්තු කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට.
මම ඉස්සෙල්ලත් මේක පෙන්නුවා. තාම දීප්තිමත් මේකපත් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට දැන් සම්පූර්ණ හොඳ වැටහීමක් ඇති කොහොමද මේ DC to DC voltage booster එක පාවිච්චි කරන්න කියලා. ඉතින් මම ඉදිරියේදී මේක යොදාගෙන විවිධ නිර්මාණයන් කරන්න හැටි වීඩියෝස් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ voltage booster එක පිළිබඳව ගැටලු තියෙනවා නම් මොනවා හරි පහළ comment section එකෙන් අහන්න මට ඒවට උත්තර දෙන්න පුළුවන්. ඒ වගේම ඔබ තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන වීඩියෝස් වල notification ගැනීමට පහළ bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම නිරන්තරයෙන්ම අපගේ YouTube නාලිකාව සමග අපගේ වීඩියෝ සමග රැඳී සිටින්න අපි නිතරම නව නිර්මාණ අලුත් දේවල් මේ වගේ දේවල් යොදා ගන්න පුළුවන් මොන වගේ අවස්ථාවන් කියන එක පිළිබඳව කතා කරනවා. ඉතින් අපි එහෙනම් තවත් දවසක මේ වගේම හරබර වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. බොහොම ස්තුතියි.